What's up, boys? Men's fashion daily YouTube channel එක අදත් එකතුවේ ලොක්කම සාදර පිළිගන්නවා. අද වීඩියෝ මම කතා කරන්නේ කොහොමද අපි masculine frame එකක් ඇතුව ඉන්නේ කියන එක ගැන. ඒ කියන්නේ basically masculine premium එක විතර හැසිරෙන්නේ කොහොමද කියන එක ගැන. මොකද අද කාලේ බලපුවම හැමතැනින්ම හදන්නේ අපි පිරිමින් ගේ තියෙන masculine ටික නැති කරලා දාන්න. Movies, TV series දිහා බලපුවමත් එහෙමයි, mainstream media එක දිහා බලපුවමත් එහෙමයි. හැමතැනින්ම හදන්නේ පිරිමින්ව emasculate කරලා දාන්න. ඉතින් හරිම වැදගත් තරුණකෝල දැනගන්න එක කොහොමද මැස්කියුලින් විදිහට ඉන්නේ කියන එක ගැන. හරිද? ඉතින් දැන් මම කියන්නේ මම ඉන්න මැස්කියුලම කොල්ලා කියලා නෑ. ඒත් මම අධ්‍යයනය කරලා තියෙන දේවල් ටිකක් තියෙනවා. ඒක ඔන්ලයින් ඉන්න මැස්කියුලින් චරිතය බලලා එහෙම නැත්නම් මම පර්සනලි අඳුරන මැස්කියුලින් පිරිමි දිහා බලලා හඳුනාගත්ත දේවල් ටිකක් තියෙනවා මැස්කියුලින් ෆ්‍රේම් එකක් ඇතුළු හැසිරෙන විදිහ ගැන. ඉතින් මාත් ටික කාලෙ දිසේ මේ දේවල් මගේ ජීවිතේට ඉම්ප්ලිමන්ට් කරලා තියෙනවා. ඉතින් ඒ වගේ තමයි මම අද වීඩියෝ එක කතා කරන්නේ. ඒක ගැන කලින් මම channel out කියන්න मग नमे चल मैं कोई इंप्रूव कर रहा है उदा करना फैशन वीडियो फिटनेस वीडियो ग्रूमिंग डेटिंग इटे मे वे को मैं सैट है वीडियो हम देखना मे चल कथा करना इन वाटे मे टॉपिक स्वाग जीत क्या चैनल के सब नोटिस फैमिली कट सैटे ऐना मैस्किन फ्रेम कथा कर तीन नोटे वाल मोन अद नंबर वन टाइम नॉट बीइंग नीडी मैस्किन मिनी नीडी ने जीवित किसी में देख एक रिलेशनशिप संबंध वेपड़ा हेमनता यालो संबंध वेपड़ा किसी दे पास पस मैस्किल मिनी एक्रे अट्राक्टर का आटो उन्न दीवा निकमेतर का पसंदे अरे मुझे मैं नीडी नस कदा करना नीडी नस गुड़ मे अपे एतुलांत तीन मारे कुहर या अपे एतुलांत तीन सिधुराक पुरागंड अभी बलना पिटस्तरी मार लबागा एक्को मेहमतन वाहितना मंग सतुर पत्नी के लिए कीटो तीतर है मंग सतुर मट तवा आलू सेट कीटो तीतर है मट तवा मे आलू सेट कीटा मट तवा एरी तवा आता गंड तनिय मकर बैदे ये तनिय मट सतुर मट के ओने वे मे पिटस्तर मोहड़ी देख वितर मैं वागे वार सतुमें वागे जीवित वार कंटेम्प्ट सैटिस्फाई एक नीडी नस्किन दी मैस्किन बिरी नीडी नायक या तमंग फील गुड कर पिटस्तर देवल हो या कव दिख रहा या आगे सेलफे कंटेम्प्ट अरे पिटस्तर वैलिडेशन होगा गैतुले तीन मेक पूरा इधन वा इसम तमंग में फुफील कर तमंग तेरे मंकी तमंग तमंग सतुराक तीन मम तम डायल मट अदाल मट के मट यालोना मट मैक तनी वैंड पड़वा अरे लेकिन खेलो अवश्य मना खेल हिटियत होंदाई एक खेल अवश्य मना मट मैं गमन मट यालो हिटियत होंदाई एक यालो अवश्य मना है मट मैं गमन अन्न योगे मई सेट मई मैस्किन प्रीमियम को ना मार तीन नो देवनी का माई बीइंग काम मैस्किन प्रीमियम खरीम काम बोरूड किसी जगह कलबल ओवर एक्रे अर हरीम काम में तम ओण क्या हैंडल करानी थिंक काम में अपने मन दरान अभी चिल्ल के बोर किसी देख कलबल तो इंड अपने मुन दर हेतम फिजिकली कैपबल पुद्गल हेमात की जिम्मे मसल बिल के हम स्ट्रांग बॉडी कदा हेमता एम एम ए जिम्मे फाइट करके एक मगे उपीरण हे फाइट जिम्मे फाइट करना हरम खाम किसी देखा ओवर एक्रे किसी देखवा भाई अने का वा सामान्य डे टू डे लाइफ की कार्तिकारी कॉम्पिटिशन ने कहती ना अरे वाड़ फाइट कर पुलवा वा फिजिकली कैपबल ना वा भाई वैंडे वा कलबल वैंड वा कैगा बोरोट दंगल अने वा हरिम काम किंदलाटेशन वाड़ मुहूर्त पुलवा अरे कलोड़ कैगा बेन ना हर ऐदे वा कैगा मुखद मिजन फस्ट की वाट सिविल मिजंद पुलवा अरे वार पब्लिक तन हिटिया अणित कटी मोहदिया बल हिटिया वाड़ा किचन नोंव विजिंद कंडपड़ा काम हिंद वेडियार बलि वल बैग हाकिन दंगल कैपबल उत्तर उ फैट कर बैगतम कैग हाकिन दंगल पुलवा काफिडेंट ना एम बोरू मेमको इधन वाड़ काम कम मेमिदर फिजिकली कैपबल इलांगे तमाइ वाटम की ईडेटी दागे मेक मूड बदगते मैस्किन मिनी अनीत कट्टी आगे मोनो हिता दिखने गिना वरीवे मगोद या दंड या कव दिखा
එයාට ඩෙන්ටිටි එකක් තියෙනවා. දැන් මම දන්නවා මම කවුද කියලා. I am Don Kevin. මම Don Kevin. මගේ ගෝල් එක තමයි මේ වගේ වීඩියෝස් වලින් පුළුවන් තරම් කොල්ලන්ට උදව් කරන එක. ඒගොල්ලන්ගේ ජීවිත වෙනස් කරගන්න. ඉතින් මට අදාළ නැහැ මං කොහරි තැනකට ගියා කියලා. එතන ඉන්න කවුරුත් මං ගැන මොනව හිතුවත් මට අදාළ නැහැ. මොකද මම දන්නවා මම කවුද කියලා. මම දන්නවා මම මොන වගේ දෙයක්ද කරන්න කියලා. මොන වගේ දෙයක් වෙනුවෙන්ද මම වැඩ කරන්න කියලා මම දන්නවා. මට ඩෙන්ටිටි එකක් තියෙනවා. මොකද ඉස්සර මෙහෙම තිබ්බේ නැහැ. හරිද? මේ YouTube channel එක පටන් ගත්ත මුල් දවස්වල හරිම මම ඇන්ෂස්. එළියට ගියාමත් නිතරම අර කට්ටිය මේ වටේ ඉන්න මිනිස්සු මොනවා මං ගැන හිතනවද දන්නේ නැහැ. හරිද? අන්න එහෙම. දැන් මට එහෙම එකක් නැහැ. දැන් ඒ ගොඩක් මාඩු වෙලා නැහැ. කියන්නේ නැති තරම්ම. මොකද මම දන්නවා මම කවුද කියලා. ඒ විදිහට ඩෙන්ටිටි එකක් හදා ගන්න ඕනේ. ඉතින් කොහොමද අපි මේ දේ කරන්නේ? ඔයා ඉඳගෙන කල්පනා කරලා බලන්න. නිකන් ඔළුවට ගන්න ඔයගේ බෙස් වර්ෂන් එක මොනවා ගැතිද කියලා. මම අවුරුදු 10කින් මම කියන්නේ ideal person එක ගන්නව නම් මොනවගේ කාර් එකද මට ඕනේ? මොනවගේ ලයිෆ් එකක්ද මට ඕනේ? මොනවගේ relationship එකද මට ඕනේ? මේ දේවල් හිතලා හරි මේ පුද්ගලයාගේ ඩෙන්ටිටි එක මොනවගේද? හරි මෙහෙම ඩෙන්ටිටි එක හදාගන්න මම මොනවගේ දේවල්ද මම කරන්න ඕනේ? මෙයා ડોක්ටර් කෙනා හරි මම මොකද කරන්න ඕනේ? මම පාඩම් කරලා වැටික් කරගෙන යුනිවර්සිටි ගිහලා මම ડોක්ටර් කෙනෙක් වෙන්න ඕනේ. ඒ පුද්ගලයා බිස්නස්මන් කෙනෙක් නහරි මෙයා මොනවගේ බිස්නස් එකද රන් කරන්නේ මොනවගේ දේවල්ද මම ඉගෙන ගන්න ඕනේ ඒ දේවල් ඔයා කරන්න. ඒකල ඒ ඩෙන්ටිටි එක ඔයාට ගන්න. දැන් මම දන්නවා මම මොනවගේ තැනකද අවුරුදු 10කින් ඉන්නේ කියලා. හරි. ඉතින් ඒ විදිහට එතෙන්ට යන්න අවශ්‍ය දේවල් තමයි මම කරන ගමන් ඒ ඩෙන්ටිටි එක මම හදාගෙන තියෙන්නේ. මම මෙයා කියලා. මම ඩොන් කෙවන් කියලා. තේරෙනවනේ? අන්න ඒ වගේ ඩෙන්ටිටි එකක් හදාගන්න ඔයාටම කියලා. හැම මැස්කියුලින් පිරිමෙක්ටම එයාට අදාළ ඩෙන්ටිටි එකක් තියෙනවා. ඉතින් ඔව දේවල් ටිකක් මැස්කියුලින් ෆ්‍රේම් එකක් හදාගන්න ඇතුළාන්තයෙන්. දැන් මම කියන්නම් පිටස්තරින් මේ එක්ස්ටර්නල් දේවල් ටිකක් ඔයාට කරන්න පුළුවන්. පළවෙනි දේ තමයි ඩීසන් විදිහට හැසිරෙන එක. නිකන් ඔය පිස්සුවයි කෑ ගහන දඟලගෙන කුණුහරුප ගියාගෙන ඉන්න එපා. තනකට ගිහිල්ලා වුණත් ඩීසන් විදිහට ඩීසන් කොල්ලෙක් විදිහට හැසිරෙන්න. හරිද? නිකන් මැස්කියුලින් විදිහට පේනවා. නිකන් මැස්කියුලින් පිරිමියෙක් වුණා අපි කෑ ගහන දඟලගෙන මේවා කරන්නේ නැහැනේ. හරිම ස්ටොයික්. ස්ටොයික් කියලා කියන්නේ කායිකවයි මානසිකවයි ශක්තිමත්. මෙන්ටලි ස්ට්‍රොง, ෆිසිකලි ස්ට්‍රොง. හරිද? ඉතින් මෙන්ටලි ස්ට්‍රොง වුණාම කෑ ගහන දඟලන මේවා කරන්න යන්නේ නැහැනේ. ඩීසන් විදිහට ඉන්නවනේ. මැනර්ස් ඉගෙන ගන්න. Thank you, please මෙන්න මේ වගේ දේවල් කියන්න. අනිත් දේ තමයි මැස්කියුලින් විදිහට අඳින්න. හරිද? ඒකත් එක්ස්ටර්නල් දෙයක්. ඒකව කරන්න දන්නේ නැත්නම් මෙන්න මේ වීඩියෝ බලන්න. ඒත් එක්කම ආයේ කොන්ෆිඩන්ස් ඔය වැඩි කරන්න හදනවා නම් මෙන්න මේ වීඩියෝ බලන්න. මොකද එතනදී මම කතා කරනවා මගේ එක්ස්පීරියන්ස් එක අනුව මම කොහොමද මගේ කොන්ෆිඩන්ස් වැඩි කරගත්තේ කියන එක. ඉතින් ඒක වට ගොඩක් මෙතකට තියි. අද වීඩියෝ වල උදව් වුණා නම් වීඩියෝ ලයික් එකක් දානම්ද කරන්න බෑත් එක්කම Instagram එකෙන් මට ෆොලෝ පාරක් දාන්න. අපි නයි ඊළඟ වීඩියෝ සෙට් වෙමු. ජය වේවා.